අලුත් වෙන තාක්ෂණයේ අලුත් දේ සොයන NVගේ YouTube channel එකට ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී අපි Blender software එක පාවිච්චි කරලා ගෙදරක 3D model එකක් හදනවා. මේ ගෙදරක model එකේ වහලය කොටස සහ බිත්ති අද මේ වීඩියෝ එකේදී හදනවා. හරි, දැන් වීඩියෝ එක පටන් ගමු. හරි, මුලින්ම Blender software එක open කරලා edit කියන කොටසට ගිහිල්ලා එතන preferences කියන කොටසට යන්න. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ menu එකක් එනවා. එතන add-ons කියන කොටසට ගිහිල්ලා search bar එකේ ARC කියලා search කරාම ඔයගොල්ලන්ට මේ වගේ add-on එකක් පේනවා. මේ add-on එක tick එකක් දාගෙන save කරලා මේ tab එක close කරලා දාන්න. ඊට පස්සේ මම ඔබලා කියන හැම එකක්ම delete කරලා එන්න ඕනවා. එන්නේ බොහොම අපි යනවා menu එකකට. එතන create කියන කොටසේ තියෙනවා ආකි mesh කියලා කොටසක්. ඒ කොටසේ මම room කියන එකේ ගිහම මේ වගේ පොඩි wall එකක් ඕගොල්ලන්ගේ scene එකට add වෙනවා. හරි, දැන් මම මේ room කියන කොටසේ settings මේ විදිහට වෙනස් කරගන්නවා. ඕගොල්ලොත් ඒක වෙනස් කරගන්න. හරි, දැන් මේ විදිහට settings වෙනස් කරගත්තාම ඔයගොල්ලන්ටත් මේ වගේ model එකක් ඇවිල්ලා ඇති. දැන් පැත්තේ තියෙන wall එක click කරලා ඊට පස්සේ numpad එකේ 7 එක ඔබලා උඩින් පේන view එකට ගිහිල්ලා shift D ඔබන්න. එතකොට අර කලින් තිබ්බ අපේ wall එක duplicate වෙනවා. ඊට පස්සේ y ඔබලා y axis එක දිගේ මේ විදිහට අයිනට ගේන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ හරියට ඒක set වෙලාද කියලා බලා ගන්න. හරි, දැන් ඔයගොල්ලන්ට පේනවා දෙපැත්තටම walls ඇවිල්ලා තියෙනවා. දැන් මම ඊගාවට කරන්නේ අනිත් පැත්තට එන්න ඕන wall එක හදා ගන්නවා. දැන් මම එක wall එකක් click කරලා ඒක shift D ඔබලා duplicate කරගෙන R ඔබලා Z ඔබලා අංශක 90ක් හරව ගන්නවා. දැන් මම අලුතෙන් හදාගත්ත wall එක click කරලා ඒකේ settings මේ විදිහට වෙනස් කර ගන්නවා. ඔයාලත් ඒ විදිහටම මේකේ settings වෙනස් කරගන්න. දැන් අපි අලුතෙන් හදාගත්ත wall එක click කරලා ඒක shift D ඔබලා duplicate කරගෙන x axis එක දිගේ එහා කොනටත් මම ගෙනියනවා ඒ જાතියෙම wall එකක්. එතකොට දැන් අපේ walls 4 හදලා සම්පූර්ණ කරලා ඉවරයි. හරි, දැන් මම අපේ මේ building එකේ floor එක click කරලා side view එකට ගිහිල්ලා shift D ඔබලා ඒකෙම duplicate එකක් හරියටම අපේ ගොඩනැගිල්ලේ මැදින් තියා ගන්නවා. ඒ අපේ second floor එක වෙනුවෙන්. ඊගාවට මම මේක දැන් උඩ වහලයක් විරුවට අපි පාවිච්චි කරන්නේ මේකේ ස්ලැබ් එකක්. ඒ හින්දා ආපහු shift D ඔබලා Z ඔබලා මේකේ තවත් duplicate එකක් හරියටම අපේ මේ building එකේ වහලේ තියෙන්න ඕන දැනින් තියා ගන්නවා. හරි, දැන් අපි වහලේ හදාගමු. මම මෙතන ආකි mesh කියන කොටසේ roof කියන එක click කරනවා. ඊට පස්සේ මම G ඔබලා Y ඔබලා ඒක පොඩ්ඩක් ඉස්සරහට ගන්නවා. මේ විදිහට පොඩි roof කෑල්ලක් අපිට ඇවිල්ලා තියෙනවා. මම මෙතන අඬුවක් වගේ හැඩයට තියෙන එකට යනවා. ඒ කියන්නේ modifiers කියන කොටසට. එතන array කියන modifier එකේ මම මේ විදිහට settings වෙනස් කරගන්නවා. ඊට පස්සේ මෙතන යටට ඊතලයක් වගේ තියෙන එක click කරලා එතන apply කියන එක click කරනවා. දැන් මම wireframe mode එකට මාරු වෙලා අපේ මේ roof එක හරියටම second floor එකේ size එකට එන විදිහට තියා ගන්නවා. දැන් මම ආපහු array කියන modifier එකට ගිහිල්ලා ඒකේ ඉස්සරහට යන settings මේ විදිහට වෙනස් කරගන්නවා. මං කියන settingsම දාන්න. එතකොට ඕගොල්ලන්ට මං හදාගන්න model එකම හදාගන්න පුළුවන්. හරි, ඊගාවට මම solid mode එකට යනවා. ඊට පස්සේ අපේ මේ roof එක බිත්තියේ ගෑවෙන නොගෑවෙන තරමට ලං කරනවා. ඊට පස්සේ R X 15 ඔබලා අංශක 15ක් පල්ලෙහාට හිටිට විදිහට මේ roof එක කරකව ගන්නවා. ඊට පස්සේ මම wireframe mode එකට ගිහිල්ලා මේ අපේ roof එක G Z ඔබලා අපේ second floor එක size එකට ගේනවා. ඊට පස්සේ G Y ඔබලා මේ විදිහට අපේ second floor එකේ ගෑවෙන තරමට මේ roof එක ළඟට ගන්නවා. දැන් මම solid mode එකට ගිහිල්ලා මේ array කියන modifier එක apply කරගන්නවා.
දැන් එතකොට මේ අපේ රූෆ් එක අපි හිතපු විදිහටම ගැලපෙන විදිහට හැදිලා තියෙනවා. දැන් මම වයර් ෆ්‍රේම් මෝඩ් එකට ගිහිල්ලා අපේ යටට දාලා තියෙන ෆ්ලෝ එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මම ඒකේම කොපි එකක් shift D ඔබලා ඉස්සරහට ගන්නවා. මං ආපහු solid mode එකට මාරු වෙනවා. මට මේක පැහැදිලිව බලන්න ඕන හින්දා. ඊට පස්සේ මම numpad එකේ 7 ඔබලා උඩ view එකට යනවා. දැන් මම S Y ඔබලා අපේ මේ flow එක අපේ roof එකට වඩා පොඩ්ඩක් පොඩි වෙන විදියට හදා ගන්නවා. හරි. මම මේ වීඩියෝ එකේදී හදන්න බලාපොරොත්තු වෙන්නේ මෙච්චරයි. ඊගා වීඩියෝ එකේදී බලමු අපි මේ මොඩල් එකේ මේ ඉතුරු කොටස හදන්නේ කොහොමද කියලා. අපේ YouTube channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක like කරන්න, අනිත් අයටත් දැනගන්න share කරන්න.